හරි ජයග්‍රාහී දවසක් වේවා කැලුම් ඇකඩමි YouTube channel එකත් එකතුලා ඉන්න සියලුම දෙනාට. අද අපි කතා කරන්න යන්නේ ඔයගොල්ලෝගේ මතකය දියුණු කරගන්න පුළුවන් ක්‍රම විශේෂ ප්‍රබල ක්‍රම 10ක් ගැන. මම මේ ප්‍රසන්ටේෂන් එකකින් පළවෙනි වතාවට ඉදිරිපත් කරනවා. හැබැයි මේකේ මේ අකුරු පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ හදලිවල මේකට ගත්තට පස්සේ පොඩ්ඩක් මේ සමහර මේ ප්‍රබල කියන එක පොඩ්ඩක් වෙනස් වෙලා මේ වගේ තියෙනවා. ඒක පොඩ්ඩක් එච්චර ගණන් ගන්න එපා. ඉතින් පළවෙනි වතාවට තමයි ප්‍රසන්ටේෂන් එක කරහා මේක ඉදිරිපත් කරන්නේ. කොහොම වුණත් ඔයගොල්ලන්ට මේක දැනගත යුතු කාරණාව තමයි ඕගොල්ලොන්ගේ මතක ශක්තිය කියන එක විශේෂ දෙයක්. ඒක හරි අපි මුලින්ම මෙහෙම කතා කරමු. දැන් තමන්ගේ මොළය ගොඩක් ස්නායු වලින් හැදිච්ච දෙයක් නේ. ගොඩක් ස්නායු එකතු වෙලා හැදිච්ච ගොඩක් බොහෝ දුරට සංවේදී ස්ථානයක්. ඉතින් මේ මොළය අපිට හඳුන්වන්න පුළුවන් මෙන්න මෙහෙම ගියාම අපිට මේ මොළයේ තියෙන මෙන්න මේ වගේ මතකයන් තුනක් මම මේක සඳහන් කරලා තිනවා. කෙටි කාලීන මතකය තියෙනවා, දිගු කාලීන මතකය තියෙනවා, ඒ වගේම සංවේදී ඉන්ද්‍රියන් හරහා එන මතකය තියෙනවා. ඉතින් මේවා එකින් එක මම පැහැදිලි කරන්නේ නැහැ. කෙටි කාලීන මතකය කියන්නේ මොකද්ද? දිගු කාලීන කියන්නේ මොකද්ද? සංවේදී කියන්නේ මොකද්ද? ඒක පැහැදිලි කරන්නේ නැහැ. හැබැයි අපිට මතකය කොහොම හරි ඉන්න තැනින් ටිකක් හරි උඩට ගන්න පුළුවන් යම් ක්‍රමවේද කිහිපයක් තමයි අපි මේකෙදි කතා කරන්නේ. තව එකක් අපි කිය යුතුයි දැන් ඉන්න ගොඩක් වැඩිහිටියන්ට එහෙම ගොඩාක් මේ මතක ශක්තිය අහිමි වීමේ සම්භාවිතාවයක් පෙන්වුම් කරනවා. ඒ කියන්නේ අවුරුදු 50 60 ඒ සීමාවට එද්දි ගොඩක් අමතක කරනවා. ඉතින් මේ සමහර අය ඉන්නවා හැබැයි ඒ වයසේදීත් ඉතා හොඳ මතකයක් තියෙනවා. ඒ කියන්නේ අවුරුදු 70 80 වුණත් ඉතින් අවුරුදු ගානකට කලින් වෙච්ච ඒ වගේම හදිස්සියවත් ඊයේ කෑවේ මොනවද ඇහුවොත් අන්න ඒක කියන එකේ ඉඳන් මේ හැම එකම හරියට කරන්න පුළුවන් අය ඉන්නවා. ඉතින් අපටත් සමහර විට මේ වීඩියෝ එක කරන මටත් සමහර විට සමහර දෙයක් කිව්වහම ඒක මතක නැහැ. ඒක සාමාන්‍ය සිද්ධියක්. හැබැයි ඒක දිගටම වෙන්නේ නැතුව ඒක පාලනය කරගෙන අපි යම් මට්ටමක ඉන්න එක තමයි වැදගත් වෙන්නේ. හරි අපි එහෙනම් පළවෙනි කරුණට යමු. ඒක තමයි වැදගත් දේවල් ලියා ගන්න. මම රූපයක් එක්කම දාලා තිනවා. ඉතින් මෙහෙමයි. දැන් ඔයාලට මොකක් හරි රාජකාරියක් කරන්න තියෙනවා නම් අන්න ඒක මේ දවසට කර යුතුයි කියලා ඔයාලට ලියා ගන්න පුළුවන්. අපි හිතමු ලබන මාසේ 5 ඔයාලට මෙන්න මේ මීටින් එකට යන්න තියෙනවා. ඔයාලට මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කරන්න තියෙනවා නම් යම් කිසි දවසක අවසන් කරන්න අන්න ඒක ලියාගෙන තියාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ලොකු කැලෙන්ඩරයක් අරගෙන, ඒ කියන්නේ ලොකු කොටු තියෙන කැලෙන්ඩරයක් අරගෙන අන්න ඒකේ මේ දවසට මෙන්න මේ දේ කළ යුතුයි කියන එක ලියාගත්තාම ඔයගොල්ලන්ට අමතක වීමේ සම්භාවිතාවය ගොඩක් දුරට අඩු වෙනවා. හරි අපි යමු ඊළඟ කරුණට. ඒක තමයි ගණිත ගැටලු කියන එක. ඉතින් මේ ගණිතය කියන එක හා සම්බන්ධව මතකය මේ මොළයේ ක්‍රියාකාරීත්වය අතිශයින්ම සම්බන්ධයක් තියෙනවා. ගණිත හැකියාවක් තියෙන කෙනෙක් කියන්නේම ඒ කෙනාට හොඳ මතක ශක්තියක් තියෙන කෙනෙක්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් පාසල යන කෙනෙක් නම් කොහොමත් ගණන් හදන්න පුළුවන්. ඒකේ තියෙන පොත් අරගෙන නැත්තම් වෙන කෙනෙක්ට නම් ඕගොල්ලන්ට පුළුවන් තමන්ගේ මතකය පාවිච්චි කරලා ගණන් හදන්න. ඒ කියන්නේ අපි හිතමු යම් එකතු කිරීම අඩු කිරීම ඔළුවෙන් කරන්න පුළුවන්. උදාහරණයක් විදියට 10 10 20යි 20 වැඩි කිරීම 20 400යි 400න් 10ක් අඩු කරාම 390. මෙන්න මේ විදිහට ඔයාගේ මනසෙන් කරන්න පුළුවන් නම් මම කලින් වීඩියෝ එකේ සඳහන් කරා. ඒක හොඳයි. ඒ වගේම එහෙමත් නැත්තම් ඉතින් ඕගොල්ලන්ට පුළුවන් තියෙනවා ඕන තරම් පොත් තියෙනවා ගණන් සම්බන්ධවයි බුද්ධි පරීක්ෂණ ගැටලු මෙන්න මේ වගේ ඒවා තාර්කික බුද්ධිය සම්බන්ධ එහෙම එකක් අරගෙන ඒත් ඕගොල්ලන්ට පුළුවන් මේ ගණිත හැකියාව වර්ධනය කරගෙන ඔයාගේ මතක ශක්තිය වර්ධනය කරගන්න. හරි අපි යමු ඊළඟ එකට. ඒක තමයි මෙමරි ගේම්ස් කියන එක. ඉතින් මේකේ මම රූපේ දාලා තියෙන චෙස් කියන එක. ඉතින් චෙස් කියන එකත් හොඳ මෙමරි ගේම් එකක්. හැබැයි ඊට අමතරව මම මේ කතා කරන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් එක ඇප් තියෙනවා මේ මෙමරි ගේම්ස් කියලා. ඒ ඇප් ස්ටෝර් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් ඒවා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතා හොඳ ගේම් තියෙනවා. මමත් කාලයක් එක ගේම් එකක් සෙල්ලම් කරා. ඒකෙන් ගොඩක් මේ හොඳ දෙයක්. ඒ කියන්නේ යම් වචන මතක තියාගන්න ඕනේ. ඔය ගණිතය ආශ්‍රිත දේවල් තිබ්බා. ඒක ගොඩක් හොඳයි. හොඳ ගේම් එකක්. ඉතින් අර සාමාන්‍ය ගේම් එකක් ගහන්න නැතුව මේ මෙමරි ගේම් කියන එකක් සෙල්ලම් කරන්න පුළුවන් නම් ඒකත් ඔයගොල්ලෝගේ මතක ශක්තියට හොඳ දීර්ඝ කාලීන බලපෑමක් කරන්න පුළුවන්. මොකද ඔයගොල්ලෝ මේක කැමැත්තෙන් කරන්නේ. ෆෝන් එකක් පාවිච්චි කරලා එහෙම කරනවා. ඒක කැමැත්තෙන් කරන්නේ. කාලය පොඩ්ඩක් වෙන් කරගෙන නිකන් උත්සාහ කරලා බලන්න. හරි අපි යමු ඊළඟ එකට. ඒක තමයි එකවර වැඩ කිහිපයක් කිරීමෙන් වැළකීම කියන එක. දැන් ඕගොල්ලොන්ට වැඩ කිහිපයකටම එකපාර අවධානය දෙන්න ගියොත් කොහොමත් මතක ශක්තිය තියාගන්න බෑ. මොකද අපි නිකන් උදාහරණයක් ගමු. බත් කන ගමන් ටීවී බලනවා. මේ දෙකෙන් එකකටවත් ඔයාලට හරියට අවධානය දෙන්න බෑ. පාඩම් කරන ගමන් මොකක් හරි මෙලෝ වැඩ කරන්නේ සින්දුවක් දාගෙන ඉන්නවා. එතකොට ඒකත් ඔළුව තියෙනවා අරකත් තියෙනවා. හරියට බැලන්ස් කරගන්න බෑ. හැබැයි හරියට කරන යත් ඉන්නවා. ඒ කියන්නේ සින්දුවක් අහගෙන පාඩම් කරන ගණන් හදන අය ඉන්නවා. මම කියන්නේ ලොකු ප්‍රතිශතයක් ඒ දේවල් හරියට කරගන්න බැරි වෙනවා. ඉතින් ඔයගොල්ලෝ වැඩක් කරන තැනකට ගියත් මේ වැඩ කිහිපයක් එක්ක ඔළුව මේව කරගෙන අරක මේක තියාගත්තොත් ඉතින් මතක ශක්තිය කියන එක අනිවාර්යයෙන්ම අවුල් වෙනවා. ඉතින් එතකොට ලොකු ප්‍රශ්න රාශියක් ඔයගොල්ලන්ට එන්න තියෙන සම්භාවිතාවය ඉතාමත්ම වැඩි.
හරි ඊළඟට අපි කතා කරන්නේ මතක ශක්තිය සම්බන්ධයෙන් තියෙන ප්‍රධානම එකක් භාවනාව. ඉතින් බුද්ධ ධර්මයට අනුව නම් භාවනාව කියන එක අපි කවුරුත් දන්න දෙයක්. ඉතින් අනිත් ආගම් වල අයත් මේ භාවනා ක්‍රම අනුගමනය කරනවා. දැන් විදේශිකයන් පවා මේව අනුගමනය කරනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ මෙඩිටේෂන් ක්‍රම මේ භාවනා ක්‍රම අත්හදා බලන්න. ආනාපාන සති භාවනාව තියෙනවා. එතකොට මෛත්‍රී භාවනාව තියෙනවා. මේ වගේ භාවනා ගොඩක් තියෙනවා. හුස්මත් එක්ක කරන භාවනාව මම හිතන්නේ ගොඩක් හොඳයි මේ මතක ශක්තියට. අපි ඒකට ලොකු අවධානයක් තියාගෙන කරන නිසා ඉතින් පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න අසංසුම් වෙලා තියෙන මනස සංසුම් බවට පත් කරගන්න ඔළුව හොඳට ධාරණ ශක්තිය හරියාකාරව පවත්වාගෙන වාට යන්න පුළුවන් තමන්ගේ ඉලක්ක වලට යන්න ලොකු ශක්තියක් වේ මේ භාවනාව කියන එක. හරි අපි යමු ඊළඟ එකට. ඒක තමයි ආහාර කියන එක. ඉතින් ආහාර කියන එක ඉතින් කවුරුත් දන්නවා අතිශයින්ම වැදගත්. ඉතින් ඔයගොල්ලන්ට ওই ආහාර පාන ගොඩක් තියෙනවා මේ මොලේ කියාගත්ත බලපාන උදාහරණයක් විදිහට ගොට්ටු පොළ, රට කජු, මේ කජු වර්ග, මේ විටමින් B බහුල ඒවා. එතකොට මේ තව එකක් මේ ගොට්ටු කොළ වල එහෙම කියනවා මොලේ පිහිටීමට සමාන පිහිටීමකුත් තියෙනවා කියලා. ඒ කියන්නේ සත්‍යතාවයක් තියෙන්න පුළුවන්. ඒක විද්‍යාත්මකව මම දන්නේ නැහැ කොහොමද කියලා. ඉතින් අර ඒ කියන්නේ ගොට්ටු කොළ වලින් එහෙම ලොකු දෙයක් බලපෑමක් සිද්ධ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ අම්මලා තාත්තලාට කියලා ගොට්ටු කොළ ටිකක් හදාගෙන කාලා මතක ශක්තිය වර්ධනය කරගන්න. හරි ඊළඟ එක කොටස් වශයෙන් මතක තබා ගැනීම කියන එක. මම මේක කෑල්ලක් අඩංගු කරලා නැහැ. ඒ කියන්නේ කොටස් වශයෙන් අපි හිතමු ෆෝන් නම්බර් එකක් වගේ අංක 10ක් තියෙන එකක් අපි මොකද කරන්නේ අංක 3 4 3 නැත්නම් 3 4 මේ විදිහට කොටස් වලට කඩනවා. අන්න එහෙම හැම දෙයක්ම ඔයාලට පුළුවන් කොටස් වලට කඩලා තියාගන්න. තව එකක්. ඔයා වැඩක් කරන කෙනෙක් නම් හෙට දවසේ රාජකාරිය ගැන දැන් හිතුවොත් දැන් තියෙන රාජකාරිය කටයුතු කරන්න අමාරුයි. අන්න ඒ වගේ ඒ කියන්නේ ඒවත් කොටස් වලට කඩන්න. හෙට ඒවා මෙහෙම, අද ඒවා මෙහෙම. ඉතින් ඒවා පුළුවන් ෆෝන් නම්බරේ වගේම අනිත් දේවලුත් මෙන්න මේ විදිහට කොටස් වලට කඩලා තමන්ගේ කරන්න ඕන වැඩ වෙන පාඩම් කරන කෙනෙක් නම් ඒත් එහෙමයි. තමන්ට මේව කොටස් වශයෙන් වෙන් කරලා වැඩ ටික හරියට සාර්ථකව කරගන්න ඕන හැකියාවක් තියෙනවා. අපි යමු ඊළඟ එකට. ඒක තමයි අවධානය. ඉතින් කරන වැඩේට හරියට අවධානයක් දෙන්න බැරි නම්, ඒ කියන්නේ ફોකස් කරලා හරියට කරන්න බැරි නම් කොහොමත් මතක ශක්තියක් තියෙන්නේ නැහැ. ඉතින් ඒක ලොකු විස්තර කරන්න දෙයක් නැහැ. කරන වැඩේට හරියට අවධානයක් දෙන්න කියලා තමයි ඒක නම් කියන්න තියෙන්නේ. හරි අපි යමු ඊළඟ එකට. ඒක තමයි නිින්ද. නිින්ද හා විවේකය. මේ අකුරු වල වෙනස්කම් තියෙනවා කලින් කිව්වා වගේ. නිින්ද හා විවේකය. හොඳ නිින්දක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. අවම පැය 6ක්, ඒ වගේම පැය 9ක් වගේ කාල සීමාවක්. සාමාන්‍යයෙන් අපිට කියන්නේ පැය 1මාරි නිින්දක් ලබන්න කියලා. ඒ කියන්නේ පැය 1මාරි කොටස් වලින් පැය 6, 7මාර, 9, 10මාර ඔන්න ඒ වගේ. ඉතින් නිින්ද අතිශයම වැදගත් මතකයට. හරි නිින්දක් නැත්නම්, හරි විවේකයක් නැත්නම් මොලේ ස්නායු වලට හානි සිද්ධ වෙනවා. දීර්ඝ කාලීනව බලපානවා. ඉතින් හොඳ නිින්දක් ගන්න, හොඳ විවේකයක් ගන්න, මතක ශක්තිය හොඳට තියාගන්න. හරි අපි යමු අවසානයකට. ඒක තමයි දුම්මැටි සහ මත්ද්‍රව්‍ය වලින් ඈත් වීම කියන එක. ඉතින් එතකොට මේක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් මේ මත්ද්‍රව්‍ය වලින් ලොකු හානියක් සිද්ධ වෙනවා. දැන් අපි දන්නවා මේ සාමාන්‍ය මත්ද්‍රව්‍ය වලින් එහා ගිහිල්ලා ඊට එහා ගිහ ගොඩක් භයානක දේවල් පාවිච්චි කරන අය ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ මතක ශක්තිය ගැන කියන්න දෙයක් නැහැනේ. ඉතින් මේ දුම්මැටි වලින් අපිට ලොකු හානියක් සිද්ධ වෙනවා. විශේෂයෙන්ම ඔක්සිජන් ගැනීමේ ප්‍රතිශතය අඩු වෙනවා. ඒ වගේම මේ මත්පැන් නිසා කෙටි කාලින මතකයේ අහිමි වීමක් සිද්ධ වෙනවා. ඒ වගේ මතක ශක්තිය වර්ධනය කරන්න බලපාන තයමින් කියන එකටත් මේ මත්ද්‍රව්‍ය නිසා, මත්පැන් නිසා ලොකු බලපෑමක් සිද්ධ වෙනවා. ඉතින් ඔන්න ওই කරුණු ටික තමයි මතකයේ සම්බන්ධව ඔයගොල්ලෝ දිනු කරගන්න කියන්න ඕන. එහෙනම් සියලු දෙනාටම ජය වේවා කියලා කියනවා. කැලුම් ඇකඩමි YouTube channel එක subscribe කරලා තියාගන්න. ඕගොල්ලන්ට වැදගත් කියලා හිතෙනවා නම් ගොඩක් කරුණු දැනගන්න. එහෙනම් සියලු දෙනාටම ජය වේවා. මතක ශක්තිය හොඳ මට්ටමකට ගන්න ඕගොල්ලන්ට හැමෝටම හැකියාව ලැබේවා.